ඒ මේ උඹ නිකන් අප්සෙට් එකේ වගේ බං. ඔව් බං. පොඩි අප්සෙට් එකක් නම් තියෙනවා. මේ උඹත් අප්සෙට් එකේ මාත් අප්සෙට් එකේ අපි දෙන්නම අප්සෙට් එකේ ඈ පිලා. දැන් උඹට තියෙන ප්‍රශ්නේ මොකද්ද කියපන්? ප්‍රශ්නේ කියන්නේ බං මං හරි ආදරෙන් චොකලට් එකක් ගෙනාවා මගේ අරලිය මලට දෙන්න. එයා ඒක ගන්න බෑ කිව්වනේ. උඹලට ඔය මොන ප්‍රශ්නද බං? උඹලට තියෙන ඔය ප්‍රාථමික අවදිය ප්‍රශ්න. ඇයි උඹට තියෙන්නේ ද්විතීයික අවදියේ ප්‍රශ්නද? ඔව් බං. මට තේරෙන්නේ නෑ බං මං මොකක් කරන්නද කියලා. කියන්කෝ මේ ප්‍රශ්නේ මොකද්ද කියලා. මං ආත්මය දැක්කා බං. සඳ බොඳ වෙනවා. අඩෝ සිරාවට මේ කෙල්ල හොඳින්ද බං? අර කාලා කන්නිය කෙල්ලව නාස්ති කරලාද බං? එයාගේ නම් මචං සරු පාටක් නෑ. හැබැයි මචං එයාට ලස්සන දුව පොඩ්ඩක් ඉන්නවා. මචං එයා නම් මාරම ලස්සනයි බං. මේ ඒ කෙල්ල අර ගොන් ගොබ්බ අරුසයා වගේ නෑනේ නේ. මේ පිස්සුද බං? පොඩ්ඩක්වත් නෑ. හැබැයි බං එයාට නම් මාරම ආදරේ හිතෙනවා බං. උඹ දන්නවද? මේ ආත්මෙ වැඩ කරන්නේ මගේ ඔෆිස් එකේ බං.